2025 මුල් මාස 9 අවසන් වන විට සංචාරකයන් මිලියන 1.7කට අධික ප්‍රමාණයක් දිවයිනට එවැනි පසුබිමක කොළඹ කොටස් වෙළඳපොළ කන්සියුමර් සර්විස් සෙක්ටර් එකට අයත් වන ෂෙයාර්ස් වල වර්තමාන තත්ත්වය දැනගමු. New Millennium all in one. Join us. ආයිබෝවන් සුබ දවසක් කියලා මුලින්ම සාදරයෙන් පිළිගන්නවා කොළඹ කොටස් වෙළඳපොළ ආයෝජක ඔබ හැමදෙනාම New Millennium All in One YouTube නාලිකාව හා සම්බන්ධ වෙලා ඉන්න. ඉතින් අද දිනේදී විශේෂයෙන්ම අපි මේ කොළඹ කොටස් වෙළඳපොළ හා සම්බන්ධයෙන් මේ කන්සියුමර් සර්විස් කියන සෙක්ටර් එකට වර්තමානයේ වෙද්දි වඩාත් ඉන්වෙස්ටර් ඇටෙන්ෂන් එකක් ළඟා වෙලා තියෙනවා. ඒ වගේම ඉදිරි කාල සීමාවෙදී තවදුරටත් මේ සෙක්ටර් එකට වැඩි ඉන්වෙස්ටර් ඇටෙන්ෂන් එකක් අපට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ සෙක්ටර් එකට අයත් වන සියලුම ෂෙයාර්ස් වල ෆන්ඩමෙන්ටල් තත්ත්වය ගැන දලා අදහසක් හා මේ සෙක්ටර් එකේ ටෙක්නිකල් තත්ත්වයත් ඒ වගේම මේ වර්ෂය තුලදී ශ්‍රී ලංකාවට පැමිණලා තියෙන සංචාරකයන් පිළිබඳව දත්ත කිහිපයකුත් ඉදිරිපත් කරන්න මේ වීඩියෝ එක තුලින් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක අවසාන වෙනකන් රැඳිලා ඉන්න. ඒක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි ඔබට ඉදිරියේදී මේ කන්සියුමර් සර්විස් කියන සෙක්ටර් එකේ ඉන්වෙස්ට් කරන්න හොඳ ෂෙයා එකක් එහෙම නැත්නම් හොඳ හොටෙල් ෂෙයා එකක් හඳුනා ගැනීම සඳහා එහෙමනම් අපි මුලින්ම ගිහින් බැලුවොත් මේ 2025 වර්ෂයේ ජනවාරි මාසයේ සිට මේ දක්වා සංචාරකයන් මිලියන 1.7කට අධික ප්‍රමාණයක් ශ්‍රී ලංකාවට පැමිණිලා තියෙනවා. මූලික වශයෙන් බැලුවොත් 17,15,196ක් වගේ ප්‍රමාණයක් මේ සැප්තැම්බර් 28 වෙනිදා වෙද්දී ශ්‍රී ලංකාවට සංචාරකින් වශයෙන් ළඟා වෙලා තියෙනවා. ඉතින් අපි බැලුවොත් ඒක 2024ට සාපේක්ෂව බැලුවොත් 2024 සම්පූර්ණ කාල සීමාව අවසන් වෙද්දී, ඒ කියන්නේ මාස 12 කාල සීමාව අවසන් වෙද්දී 20,53,465ක් වගේ ප්‍රමාණයක් තමයි සංචාරකයන් දිවයිනට ළඟා වෙලා තියෙන්නේ. ඉතින් 2025 වර්ෂයේදී මේ ආරම්භක මාස 9 අවසන් වෙද්දී මේ සැලකිය යුතු ප්‍රමාණයක වර්ධනයක් සහිතව 2024ට සාපේක්ෂව වැඩි සංචාරකයන් ප්‍රමාණයක් ළඟා වෙලා තියෙන ආකාරයක් තමයි අපට දක්නට ලැබෙන්නේ. අපි බැලුවොත් ජනවාරි මාසය තුල 21.4ක් 2024ට සාපේක්ෂව වැඩිපුර මේ වර්ෂය තුලදී සංචාරකයන් පැමිණලා තියෙනවා. ඒ වගේම පෙබරවාරි මාසය තුලදී 10%ක් ඊට පස්සේ මාර්තු මාසය තුලදී 9.6ක් වගේ ප්‍රමාණයකුත් ඒ වගේම අප්‍රේල් මාසය තුල 17.3ක් මැයි මාසය තුල 18.5ක් වගේ ප්‍රමාණයකුත් ජූනි මාසය තුල 21.8ක ප්‍රමාණයකිනුත් ජූලි මාසය තුල 6.6ක ප්‍රමාණයකිනුත් ඒ වගේම අගෝස්තු මාසයේ අවසාන වන විට 120.4ක් වගේ ප්‍රමාණයක 2024 වර්ෂයට සාපේක්ෂව වැඩිපුර සංචාරකයන් පැමිණලා තියෙන ආකාරයක් තමයි අපිට මේ ශ්‍රී ලංකා ටුවරිසම් ඩිපාර්ට්මන්ට් ඔතොරිටි එකෙන් පබ්ලිෂ් කරලා තියෙන ඩේටාස් වලට අනුව දක්නට ලැබෙන්නේ. ඉතින් මේ ඩේටාත් එක්ක කම්පෙයාර් කරලා බලද්දී අපිට බොහොම පැහැදිලිව පේනවා 2024ට සාපේක්ෂව ඉතාමත් හොඳ වර්ධනයක් මේ ආරම්භක මාස 9 තුලදී සංචාරක ක්ෂේත්‍රයේ බොහොම පැහැදිලි වර්ධනයක් අපට දක්නට ලැබෙන සංචාරකයන්ගේ පැමිණීම් පැත්තෙන් බලද්දී ඒ වගේම අපි බැලුවොත් 2018 වර්ෂයේ තමයි අවසාන වශයෙන් අපට මේ සංචාරක ක්ෂේත්‍රයේ ගොඩාක්ම පිබිදීමට ලක් වුණු කාලය. ඊට පස්සේ අපි දන්නවා 2018 වර්ෂයේදී අර පාස්කු ප්‍රහාරය ආවා. ඊට පස්සේ කොරෝනා වසංගතයත් එක්ක ගොඩක්ම බෑඩ් පර්ෆෝමන්ස් කරපු සෙක්ටර් එකක් තමයි කන්සියුමර් සර්විස් කියන සෙක්ටර් එක. නමුත් යලිත් වතාවක් 2024 වර්ෂයේ සිට මේ දක්වා ඉතාම හොඳ වේගයෙන් වර්ධනයක් අපට බොහොම පැහැදිලිව පේන්න තියෙනවා. ඉතින් ඒ වගේම මේ 2025 වර්ෂයේ අවසාන වීම සඳහා තවත් මාස 3ක් වගේ කාල සීමාවක් පවතිනවා. ඉතින් ඒ මාස 3ක කාල සීමාව තුළදී අපට තවදුරටත් වැඩි සංචාරකයන් ප්‍රමාණයක් ශ්‍රී ලංකාවට ළඟා වෙයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. අවසාන වශයෙන් මම හිතනවා මේ ටෝටල්
ඊයර් එකට කම්පෙයාර් කරලා බලද්දී 2024ට සාපේක්ෂව 2025 වර්ෂය තුලදී දෙසැම්බර් මාස අවසාන වෙද්දී ටිකක් වැඩි ප්‍රමාණයකින් growth එකක් අපට දක්නට ලැබෙයි. නමුත් 2018ට වඩා නම් ටිකක් අඩු වෙන ගතියක් වගේ තමයි අපට දක්නට ලැබෙන්නේ. කොහොම නමුත් අපි ඉදිරියේ ටිකක් විමසිල්ලෙන් පසු වෙන්න ඕන සෙක්ටර් එකක් තමයි කන්සියුමර් සර්විස් කියන සෙක්ටර් එක. ඉතින් මේ වගේම මේ දත්ත සියල්ලක්ම අරන් තියෙන්නේ ශ්‍රී ලංකා ටුවරිසම් ඩිපාර්ට්මන්ට් ඔතොරිටි එකකින් පබ්ලිෂ් කරලා තියෙන දත්ත. ඉතින් අපි බලපුවාම මේ තියෙන්නේ සැප්තැම්බර් මාසයේ දෛනික වශයෙන් සංචාරකයන් ආපු ප්‍රමාණයන්. ඉතින් මේකේ අවසාන වශයෙන් 29 සහ 30 කියන දින දෙකේ තුල අප්ඩේට් වෙලා නැහැ. ඉතින් ඒකත් එක්ක බලද්දි මේ ප්‍රමාණය තවදුරටත් මේ සැප්තැම්බර් මාසය තුල පැමිණීම තවදුරටත් වැඩි වෙන්න ඕනේ. ඒ වගේම අපි බැලුවොත් අපිට මෙතනින් බලන්න පුළුවන් මේ 2022 වර්ෂයේ ඉඳන් 2025 වර්ෂය දක්වා සංචාරක පැමිණීම මේ ප්‍රස්ථාරයක් ඇසුරින් බැලුවොත් අපිට බොහොම පැහැදිලිව පේනවා 2025 වර්ෂයේදී පසුගිය වර්ෂ කිහිපයටම සාපේක්ෂව ඉහළ මට්ටමක් එහෙම නැත්නම් හොඳ වර්ධනයක් සහිතව තමයි මේ මැප් එකේ දක්නට ලැබෙන මේ දම් පාටින්. ඉතින් ඒක එක්ක ඉදිරියේදී මේ සංචාරක ක්ෂේත්‍රයේ හොඳ වර්ධනයක් අපට අපේක්ෂා කරන්න පුළුවන් බොහොම පැහැදිලිවම. ඉන් අනතුරුව අපි බැලුවොත් මේ 2025 වර්ෂය තුලදී සංචාරක ශ්‍රී ලංකාව තුල සංචාරක කරලා තියෙන රටවල් අනුව බැලුවොත් මේ ඉන්දියාවෙන් තමයි 2025 වර්ෂයේ සැප්තැම්බර් මාසය තුල වැඩිම සංචාරකින් ප්‍රමාණයක් දිවෙනට ඇවිල්ලා තියෙන 32.2ක් වගේ ප්‍රමාණයක්. ඊට පස්සේ යුනයිටඩ් කින්ඩම් වලින් 6.8ක් වගේ ප්‍රමාණයකුත්, චයිනා වලින් 6.2ක් වගේ ප්‍රමාණයකිනුත් ඒ ආදී වශයෙන් තමයි මේ රටවල් අනුව බැලුවොත් ශ්‍රී ලංකාවට සංචාරය කරලා තියෙන්නේ. ඒ වගේම මේ දක්වා 2025 වර්ෂය තුල ජනවාරි මාසයේ සිට සැප්තැම්බර් 28 දක්වා ශ්‍රී ලංකාව තුල සංචාරය කළා තියෙන මේ සම්පූර්ණ මිලියන 1.7කට අධික සංචාරකයන්ගෙන් ඉන්දියාවෙන් තමයි එතනිනුත් මේ දක්වා වැඩිපුරම සංචාරකින් ප්‍රමාණයක් 3,71,916ක් වගේ ප්‍රමාණයක් දිවෙනට ළඟා වෙලා තියෙන්නේ සංචාරක කටයුතු සඳහා. ඒ වගේම යුනයිටඩ් කින්ඩම් වලින් 1,61,233ක් වගේ ප්‍රමාණයකුත්, රුසියාව වලින් රෂ්‍යාව වලින් 1,21,910ක් වගේ ප්‍රමාණයකිනුත්, ජර්මන් වලින් 1,06,401ක් වගේ ප්‍රමාණයකුත් ආදී වශයෙන් තමයි මේ රටවල් අනුව බැලුවොත් අනුපිළිවෙලට අපට දක්නට ලැබෙන්නේ. ඉතින් අපට පේනවා බොහොම මේ යුරෝප් කන්ට්‍රි වලිනුත් ටිකක් සැලකිය යුතු විදිහට ශ්‍රී ලංකාව තුළ සංචාරය කිරීම යලිත් වතාවක් වර්ධනයක් අපට බොහොම පැහැදිලිව දක්නට ලැබෙනවා. ඉතින් ඒක ඊටාම සුබදායි තත්ත්වයක් වෙයි ඉදිරියේදී මේ ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තයේ වැඩි දියුණුව එහෙම නැත්නම් වර්ධනය සඳහා. ඉතින් ඒත් එක්කම අපි විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ සංචාරක ක්ෂේත්‍රයට එහෙම නැත්නම් කන්සියුමර් සර්විස් කියන සෙක්ටර් එක ටිකක් දැඩි පසුගාමී තත්ත්වයක් තමයි පසුගිය කාල සීමාවේ අපිට මේ කොරෝනා අවසංගතයේ ඊට පෙර පාස්කු ප්‍රහාරය හා සමගම දක්නට ලැබුණේ. ඉතින් ඒක නිසා ඉදිරියේදී මේකේ වර්ධනයක් වෙනවා කියන්නේ බොහෝ විට මේ වගේ මේ සෙක්ටර් එකට අයත් වන ෂෙයාර්ස් වල මිල ගණන් ටිකක් වැඩියෙන් මූව් වෙන්න පුළුවන්, වැඩියෙන් මූව් වෙන්න හැකියාවක් පවතිනවා. හොඳයි, එහෙමනම් අපි ඊගාවට මේ කන්සියුමර් සර්විස් කියන සෙට් එකට අයත් වන සියලුම ෂෙයාර්ස් වල වර්තමාන ෆන්ඩමෙන්ටල් තත්ත්වය ගැන දලා අදහසක් ලබා ගැනීම සඳහා මේ chart එකට යොමු වෙමු. ඉතින් ඒ වගේම විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මේ chart එක නිර්මාණය කරලා තියෙන්නේ පසුගිය අවසාන සැප්තැම්බර් 30 වෙනිදා ලබාගත්තු දත්ත මත පදනම් කරගෙන. ඉතින් ඒ පිළිබඳව විශේෂයෙන් අවධානයක් යොමු කරන්න. ඉතින් අපි මුලින්ම බැලුවොත් මේක ලිස්ට් කරලා තියෙන්නේ මේ මාකට් කැප් එකට අනුව. ඉතින් මාකට් කැප් එක අනුව බලද්දී මේ කන්සියුමර් සර්විස් කියන සෙක්ටර් එකට අයත් වන විශාලතම මාකට් කැප් එකක් තියෙන කම්පැනි තමයි අහුන් එක. අහුන් එක ගත්තොත් අවසාන වශයෙන් අවසාන වර්ෂයක් වගේ කාල සීමාවක් තුළදී 91.91කින් වගේ ග්‍රෝ වෙලා තියෙනවා. ඒ වගේම PE වැලියු එක අනුව බැලුවොත් 15.2 time trade වෙනවා. ඒ වගේම PB value එකත් එක්ක බලද්දි 1.7 time trade වෙනවා. dividend එකක් මේ අවසාන වර්ෂයේදී shareholdersලාට මේ තුලින් නිකුත් කළා නැහැ. ඉතින් මේ chart එක ටිකක් විමසිල්ලෙන් බලද්දි ඔබට දත්ත
සියල්ලම බොහොම පැහැදිලිව निराකරණය කරගන්න පුළුවන්. ඉතින් මේට පෙර මාස 3කට මාස 2කට විතර කලිනුත් මම මේ කන්සියුමර් සර්විස් කියන සෙක්ටර් එකට අයත් සියලුම ෂෙයාර්ස් පිළිබඳව මේ විදිහේ ඉදිරිපත් කිරීමක් ඉදිරිපත් කරා. ඉතින් ඒ වීඩියෝ එක බලමු නැති කවුරු ඉන්නවා නම් අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් ඒකත් එක්ක බලලා අද වීඩියෝ එකත් එක්ක බලද්දී ඔබට මේ ෂෙයාර්ස් වල මිල ගණන් කොයිතරම් දුරට මූව් වෙලා තියෙනවද කියලා දේ ගැනත් හොඳ අදහසක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මම මේ සෙක්ටර් එකට අයත් වෙන හොඳ ෆන්ඩමෙන්ටල් වගේම ලොන් ටර්ම් හොඳ ගේන් එකක් ලබා ගන්න ටිකක් විශ්වාසනීයවන්තව ආයෝජනය කරන්න පුළුවන් ෂෙයාර්ස් දෙකක් පිළිබඳවත් වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ අහුන් එක සහ ඊට පස්සේ කොන් එක හේලිස් ලෙෂර් එකට අයත් වන ෂෙයා එක. ඉතින් ඒ ෂෙයාර්ස් දෙක මේ මාස දෙකක් වගේ කාල සීමාවක් තුළ හොඳ ස්ටේබල් ගමනක් ගිහිල්ලා 50%කට ආසන්න ගේන් එකක් ලබලා දීලා තිනවා. ඉතින් ඉදිරියේදී තවදුරටත් මේ ෂෙයාර්ස් මූව් වෙන්න පුළුවන්. මේවා හොඳ ෆන්ඩමෙන්ටල් වැලියු එකක් තියෙන ෂෙයාර්ස් නිසා අනිකුත් හොටෙල් ෂෙයාර්ස් වලට සාපේක්ෂව බලද්දී ඒ වගේම මේ chart එකේ මේ 7 days return එක තියෙනවා. ඒ වගේම 1 year return එක තියෙනවා. ඉතින් 1 year ඍණාත්මක grow එකක් අරන් තියෙන ෂෙයාර්ස් තමයි මේ රතු පාටින් ඔබට දක්නට ලැබෙන්නේ. ඒ වගේම PB value එකත් PE value එකත් මේ රතු පාටින් තියෙන ඍණාත්මක එහෙම නැත්නම් දුර්වල විදිහට මේ දක්වා ටිකක් ඍණාත්මක මට්ටමේ පවතින කම්පැනිස් මේ කොළ පහටින් තියෙන්නේ මේ වෙද්දිත් හොඳ ෆන්ඩමෙන්ටල් පැත්තෙනුත් මේ අනෙකුත් ෂෙයාර්ස් වලට සාපේක්ෂව හොඳ ෆන්ඩමෙන්ටල් තත්ත්වයක් තිබෙන ෂෙයාර්ස්. ඒ වගේම ඩිවිඩන්ඩ් එකකුත් මම මෙතන හයිලයිට් කරලා තියෙනවා. මේ ඩිවිඩන්ඩ් වල එන්නේ කියලා දාලා තියෙන්නේ මේ ෂෙයාර්ස් වලින් ඩිවිඩන්ඩ් එකක් මේ දක්වාම අතීතයේ ඉඳන් මේ දක්වාම ඩිවිඩන්ඩ් එක ඩික්ලෙයාර් කරලා නැති ෂෙයාර්ස්. මේ බිඳුව විදිහට තියෙන්නේ මේ පසුගිය අවසාන අවුරුද්දේදී ඩිවිඩන්ඩ් එකක් ඩික්ලෙයාර් කරලා නැති ෂෙයාර්ස්. ඉතින් මේ chart එක ටිකක් විමසිල්ලෙන් බලන්න. මේ chart එක බලද්දී ඔබට බොහොම පැහැදිලි අවබෝධයක් ලබා ගන්න පුළුවන් ඔබ ඉන්වෙස්ට් කරන්න ඕනේ කොයි වගේ ෂෙයා එකකද කියලා. ඒ වගේම මේ PB value සහ PE value ඍණාත්මක විදිහට මේ දක්වා තියෙන කම්පැනිස් වල ඉන්වෙස්ට් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම අවසාන කාර්තු 5ක 6ක එහෙම නැත්නම් අවසාන ඇනුවල් රිපෝට් 2-3ක්වත් හොඳට අධ්‍යයනය කරන්න. එතකොට ඔබට තේරෙයි මේ කම්පැනි කොයි පැත්තටද, ඒ කියන්නේ ධනාත්මක පැත්තටද එහෙම නැත්නම් තවදුරටත් මේවා ඍණාත්මක පර්ෆෝමන්ස් එකක්ද කරන්න කියලා. ඉතින් මේ වගේ මේ මයිනස් පර්ෆෝමන්ස් තියෙන කම්පැනිස් වල ටිකක් විමසිල්ලෙන් අධ්‍යයනය කළා ඒ වගේ ටර්න් වෙනවා හොඳ පැත්තට ටර්න් වෙන කම්පැනියක් තෝරගත්තොත් මම හිතනවා ඉදිරි ලෝන් ටර්ම් එකේදී ගොඩක්ම හොඳ රිටර්න් එකක් ගන්න පුළුවන් වෙයි. මල්ටිපල් රිටර්න් එකක් ගන්න පුළුවන් වෙයි ඒ වගේ කම්පැනි එක. නමුත් බලන්න ඕන විශේෂයෙන්ම හොඳ අධ්‍යයනයක් කරලා මේ ෆයිනෑන්ෂල් රිපෝට් වල මේ කම්පැනි වල නෙගටිව් තත්ත්වය තවදුරටත් වර්ධනය වෙනවද එහෙම නැත්නම් පොසිටිව් පැත්තටද ටර්න් වෙන්නේ කියලා. ඒ වගේම තව යලිත් වතාවක් මතක් කරන්න ඕනේ මේ කන්සියුමර් සර්විස් කියන සෙක්ටර් එක ටිකක් සෙන්සිටිව් සෙක්ටර් එකක්. ඒක නිසා ටිකක් අර ආයෝජකයෝ හැටියට හොඳ ඉවසීමක් තියන අයට තමයි මේ තුලින් රිටර්න් එකක් ලබා ගැනීමේ හැකියාවක් පවතින්නේ. හොඳයි, එහෙනම් අපි අවසාන වශයෙන් මේ කන්සියුමර් සර්විස් කියන සෙක්ටර් එකේ වර්තමාන ටෙක්නිකල් පර්ෆෝමන්ස් එකට අවධානය යොමු කරලා බැලුවොත් අපිට පේනවා මේක 2024 10 වෙනි මාසේ මුල ඉඳන් මේ දක්වා 80ක් වගේ ප්‍රමාණයක හොඳ growth එකක් කරන් තිනවා. ඒ වගේම හොඳ chart pattern එකකුත් create වෙලා තිනවා. අවසාන වශයෙන් මේ cup එකක් වගේ chart pattern එකක් break කරගෙන ඉහළට move වෙලා තිනවා. ඉතින් මේ අවසාන වශයෙන් මේ daily chart එකේ ලැබිලා තියෙන candlestick එකත් ඊටාම positive විදිහේ candlestick එකක් තමයි අපිට දක්නට ලැබෙන්නේ. ඉතින් ඒ වගේම අපි බැලුවොත් මේ සෙක්ටර් එකේ වර්තමාන වෙද්දි මේ weekly RSI එක බැලුවොත් weekly RSI එක වර්තමාන වෙද්දි 81.4ක් කියන overbought situation එකේ තමයි පවතින්නේ. ඉතින් RSI එක නම් ටිකක් heat මට්ටමේ තමයි පවතින්නේ. මේ අවසාන දින කිහිපයේදී හොඳ investor attention එකක් මේ සෙක්ටර් එකට ළඟා වුණ නිසා වෙන්නේ නැති. කොහොම නමුත් මේක දිගු කාලීන ආයෝජනයක් වගේම ඉදිරියේදී මේ ඉදිරි මාස 3-4 කාල සීමාවේදී හොඳ ෂෝට් ටර්ම් ගේන් එකක් ફોකස් කරන කෙනෙකුටත් මේ සෙක්ටර් එකට අයත්
ෂෙයාර්ස් තුලින් හොඳ ගේන් එකක් ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. ඉතින් ඔබට ගැලපෙන හොඳ ෂෙයා එකක් තෝරගන්න අර chart එක ටිකක් විමසිල්ලෙන් බලවුවොත් ඔබට දල අදහසක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තවදුරටත් මේ ෆයිනෑන්ෂල් රිපෝර්ට් උත් පොඩ්ඩක් අධ්‍යයනය කරලා හොඳ හොටෙල් ෂෙයා එකක් තෝරගත්තොත් හොඳ රිටර්න් එකක් ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. ඒ වගේම මේ වීඩියෝ එක තුලින් කිසිම buy sell එහෙම නැත්නම් hold recommendation එකක් ඉදිරිපත් කරේ නැහැ. ඉතින් ඒ සමගම මම මේ අද වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. වීඩියෝ එකත් එක්ක අවසාන වෙනකන් රැඳිලා හිටපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. අපි ආයෙත් දවසක මේ වගේම වටිනා වීඩියෝ එකක් තුලින් හමු වෙමු.